හැමෝටම සුබ දවසක්. ඉතින් මං අද ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ Trustpilot එකේ ගොඩක් හොඳ රිව්යු තියෙන මේ වෙනකොටත් මිනිස්සු මිලියන 8කටත් වැඩි පිරිසක් වැඩ කරන වෙබ්සයිට් එකක් සම්බන්ධව රිව්යු එකක්. අපිට ඔන්ලයින් මුදල් උපයන්න පුළුවන් සම්පූර්ණ විස්තරයක් මං ඔයාලට කියන්නම්. ඉතින් මේ වෙබ්සයිට් එක ගැන ෆුල් ගයිඩ් එකක් මං ලබා දෙනවා ඔයාලට. ඉතින් මේකෙන් මං ඔයාලට අදහස් කරන්නේ කොහොමද ඔයාලා මේ සයිට් එක හරහා මුදල් උපයන්නේ, ෆුල් ලර්නින් එකක් විතරයි ලබා දෙන්නේ. හරි, ඉතින් අපි බලමු මේ වෙබ්සයිට් එක මොකද්ද, කොහොමද මේ වෙබ්සයිට් එක වැඩ කරන්නේ, ඒ වගේම මේ වෙබ්සයිට් එක වැඩ කරලා අපි මුදල් උපයන්නේ කොහොමද සම්පූර්ණ විස්තරේ කතා කරමු. හරි, ඉතින් ඔයාලා අපේ channel එකට තාමත් අලුත් කෙනෙක් නම් subscribe කරන්න අමතක කරන්න එපා. නොටිෆිකේෂන් බෙල් එක ක්ලික් කරලා ඇලර්ට් එකේ ඉන්න. එතකොට මං දාන වීඩියෝස් ඔයාලට නොටිෆිකේෂන් වලින් ගෙන්න ගන්න හැකියාව තියෙනවා. හරි, ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි, ඉතින් යාළුවනේ මේ තියෙන මං අද ඔයාලට අරන් ආව වෙබ්සයිට් එක CoinPayU කියන්නේ මේ වෙබ්සයිට් එක. ඉතින් ඔයා දැනටමත් මේ වෙබ්සයිට් එක දන්න කෙනෙක් නම් ඔයා බැක් වෙන්න එපා. ඉතින් මේ වෙබ්සයිට් එක හරහා කොච්චර මුදලක් අර්න් කරගන්න පුළුවන්ද මේ විස්තරේ මං ඔයාලට සම්පූර්ණයෙන්ම කියා දෙන්නම්. හරි, ඉතින් මෙතනදී ඔයාලට මුලින්ම sign up වෙන්න පුළුවන් මේ වෙබ්සයිට් එක හරහා. ඊට කලින් මං පෙන්නන්න මේ පහළට ඇවිල්ලා මේ වෙබ්සයිට් එකේ මේ වෙනකොට මිලියන 8ක යූසර්ස්ලා ප්‍රමාණයක් ඉන්නවා. ඒ වගේම ඩොලර් මිලියන 4ක රිවෝඩ් එකක් පේඩ් කරලා තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. රිවෝඩ් ඩෙලිවර් වෙලා තියෙනවා 95ක් ඉන්ස්ටන්ට්ලි. ඒ කියන්නේ ඒ වෙලාවෙම මේ රිවෝඩ් එක ඩෙලිවර් වෙලා තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඔන්ලයින් ටයිම්, ඉතින් මේක අවුරුදු 6ක් තිස්සේ වැඩ කරන වෙබ්සයිට් එකක් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඇත්තටම Trustpilot එක ගත්තත් 4.2ක හොඳ රිව්යු ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අපි බලමු මේ සයිට් එක හරහා කොහොමද ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගෙන වැඩ කරන්න කියලා. හරි, ඉතින් උඩින් ඔයාලට බලා ගන්න පුළුවන් sign up කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේක ක්ලික් කරන්න පුළුවන් ඔයාලට. හරි, ඉතින් sign up කියලා ක්ලික් කරාට පස්සේ ඔයාලට email password ලබා දීලා email එකක් සහ password එකක් ලබා දීලා මේ කට්ටියගේ terms and condition වලට agree කියලා මෙතන ටික් එකක් ලබා දීලා ඔයාලට sign up වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් sign up with Google කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට Google account එකක් හරහා සාර්ථකව account එකක් ක්‍රියේට් කරගන්න. හරි, ඉතින් ඔයාලට කැමති ඔප්ෂන් එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. මං ඔයාලට රෙකමන්ඩ් කරනවා මෙතනින් sign up with Google හරහා හෝ Discord හරහා ඔයාලට මේකේ account එකක් ක්‍රියේට් කරගන්න. එහෙම නැත්නම් මේ කැමති විදියකට කරත් ඔයාලට මේ විදියට account එකක් ක්‍රියේට් කරගන්න හැකියාව තියෙනවා. හරි, ඉතින් අපි බලමු සාර්ථක account එකක් ක්‍රියේට් කරගත්තට පස්සේ අපිට මොන වගේ ඉන්ටර්ෆේස් එකක්ද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. හරි, ඉතින් යාළුවනේ මෙන්න මේ විදියට තමයි අපි සාර්ථක account එකක් ක්‍රියේට් කරගත්තා නම් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, ඉතින් මෙතනදී ඔයාලට මෙතනින් උඩින් බලා ගන්න පුළුවන් කොයින් තුනක ප්‍රමාණයක් තියෙනවා වගේ බැලන්ස් එකේ. මෙන්න මේ කොයින් බැලන්ස් එක එකතු කරන එක තමයි ඔයාලට මේ සයිට් එක හරහා ප්‍රධාන වශයෙන්ම කරන්න තියෙන්නේ. මේ කොයින් බැලන්ස් එක එකතු කරලා තමයි අපිට ඒක විඩ්‍රෝ කරගන්න පුළුවන් වෙන්නේ. හරි, ඉතින් මම මෙතනදී මේ තියෙන මං අලුතෙන්ම හදාගත්ත ඇකවුන්ට් එකක් මං මුලින් ඉඳන්ම පෙන්නන්නම් ඔයාලට මේ සයිට් එක හරහා මුදල් උපයන්නේ කොහොමද කියලා. හරි, ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පපි අයිකන් එකක් තියෙනවා. මේක උඩ ඔයාලට ක්ලික් කරන්න පුළුවන්. හරි, ඉතින් මේ ක්ලික් කරොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ අපිට මුදල් උපයන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. ඉතින් මේකේ පළවෙනි ක්‍රමය තමයි මෙන්න මේ බ්‍රවුසින් හරහා අපිට පුළුවන් මේකේ කොයින් එක අර්න් කරගන්න. මෙන්න මේ බ්‍රවුසින් කියන එක උඩ එකපාරක් ඔයාලට ක්ලික් කරගන්න පුළුවන්. හරි, ඉතින් බ්‍රවුසින් කියන එකට ආවොත් එහෙම අපිට දවසකට ඇඩ්වර්ටයිස්මන්ට් 19ක ප්‍රමාණයක් හම්බ වෙනවා. ඉතින් අන්නේ ඇඩ්වර්ටයිස්මන්ට් 19 ක්ලික් කරලා අපිට පුළුවන් මෙතනදී කොයින් ප්‍රමාණයක් අර්න් කරගන්න. ඉතින් මෙන්න මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක තප්පර 30ක් ඔයාලා වොච් කරනවාට ඔයාලට බලා ගන්න පුළුවන් කොයින් 6.1ක ප්‍රමාණයක් හම්බ වෙනවා. හරි, ඉතින් මං ඒක ක්ලික් කරන්නම් මේ විදිහට. හරි, ඉතින් ඒක ක්ලික් කරාට පස්සේ අපුව අරන් එනවා වෙනම ඉන්ටර්ෆේස් එකකට. ඉතින් මෙන්න මෙතනදී අපිට තියෙන්නේ තප්පර 30ක කාලයක් රැඳී ඉන්න. තප්පර 30ක් රැඳී ඉඳලා බැක් වෙන්න තමයි තියෙන්නේ. එතකොට අපිට මෙන්න මේ කොයින් ප්‍රමාණය ලබා ගන්න හැකියාව තියෙනවා අපේ බැලන්ස් එකට එකතු කරගන්න පුළුවන්. හරි, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් කොයින් 6.1ක් මගේ බැලන්ස් එකට එකතු වුණා කියලා මැසේජ් එකක් ආවා. ඔයාලට තියෙන්නේ තප්පර ගාන රැඳිලා ඉඳලා බැක් වෙන්න විතරයි. එතකොට ඔයාලට අන්නේ කොයින් ප්‍රමාණය වගේ බැලන්ස් එකට එකතු කරගන්න පුළුවන්. හරි, ඉතින් මෙතනදී ඔයාලට පේනවා ඇති තවත් කොයින් 2.5ක් හම්බ වෙනවා කියනවා. තප්පර 15ක් මෙතනදී වොච් කරන්න තියෙන. ඉතින් මං ඒකත් ඔයාලට ක්ලික් කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ඔයාලට තියෙන ඇඩ් එකට ක්ලික් කරන්න විතරයි. ඊට පස්සේ ඔයාලව කෙලින්ම ඇඩ් එකට අරගෙන එනවා. ඊට පස්සේ තප්පර ගාන රැඳී ඉඳලා ඔයාලට තියෙන බැක් වෙන්න විතරයි. එතකොට ඔයාලට හැකියාව තියෙනවා අර ප්‍රමාණය ලබා ගන්න. හරි, දැන් ඔයාලට බලන්න පුළුවන් අන්න ඒ කොයින් ප්‍රමාණයත් මගේ බැලන්ස් එකට එකතු වෙච්ච හැටි. හරි, ඉතින් මෙන්න මේ විදිහට ඔයාලටත් හැකියාව තියෙනවා මේ වෙබ්සයිට් එක හරහා මෙන්න මේ විදිහට ඇඩ්වර්ටයිස්මන්ට් ක්ලික් කරලා කොයින් ප්‍රමාණයක් අර්න් කරගන්න. හරි, ඉතින් මං තවත් ක්‍රම පෙන්නන්නම් ඔයාලට මේ සයිට් එක හරහා මුදල් උපයන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔෆර්ස් කියලා එකක් තියෙනවා. මෙන්න මේ ඔෆර්ස් කියන එක ක්ලික් කරන්න පුළුවන්. හරි, ඉතින් ඔෆර්ස් කියන එකට ආවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔප්ෂන් කීපයක් තමයි තියෙන්නේ. ඔයාලට මේකේ ටාස්ක් කරලා ඔයාලට කොයින් ප්‍රමාණයක් earn කරගන්න පුළුවන්. අර කලින් ඔප්ෂන් එක හරහා නෙවෙයි, මේකේ මෙන්න මේ ඔප්ෂන් එක හරහා වැඩි මුදලක් earn කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට ටාස්ක් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. නිව් යූසර්ස් ලට තියෙනවා Binance එක හරහා කරන්න පුළුවන් ටාස්ක් එකක්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට තම Binance account එකක් නැත්තම් ඔයාලා මේක බලන අලුත් කෙනෙක් නම් ඔයාලා පුළුවන් මෙන්න මේ ටාස්ක් එක කම්ප්ලීට් කරගන්න. Binance app එක ඩවුන්ලෝඩ් කරලා ඔයාලට තියෙන්නේ sign up වෙන්න Binance එකට. ඊට පස්සේ KYC verification එක කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ ෆස්ට් ට්‍රේඩ් එක දාන්න විතරයි තියෙන්නේ. මෙන්න මේක ඔයාලා කම්ප්ලීට් කරොත් එහෙම ඔයාලට කොයින් 6600ක ප්‍රමාණයක් ක්ලේම් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් Binance එකක් අලුතෙන් හදන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් මෙන්න මේ ඔප්ෂන් ටික අනිවාර්යයෙන්ම මේ ස්ටෙප් ටික අනිවාර්යයෙන්ම කරන්න අවශ්‍යයි. Binance එකේ ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගත්තට පස්සේ ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ඔප්ෂන් ටික පාස් වීම කරලා ඔයාලට මේකෙන්ම මේ කොයින් ප්‍රමාණය ලබා ගන්න. හරි, ඉතින් ඒකට ඔයාලට තියෙන්නේ මෙන්න මේ ස්ටාර්ට් ඔෆර් කියන එක ක්ලික් කරලා ඒක කම්ප්ලීට් කරගන්න. හරි, ඊට පස්සේ තවත් තියෙනවා මෙන්න මේ විදිහට ගේම්ස් කීපයක් ඔයාලට පේනවා ඇති. මෙන්න මේ ගේම්ස් ප්ලේ කරලත් ඔයාලට හැකියාව තියෙනවා මේකේ කොයින් අර්න් කරගන්න. ඉතින් මෙන්න මේ ගේම් එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉන්ස්ටෝල් කරලා මෙන්න මේ විදිහට මේ ගේම් එක ප්ලේ කරන විදිහට ඔයාලට මෙන්න මේ කොයින් එකින් එක ස්ටෙප් එකකින් ස්ටෙප් එකට මේ කොයින් රිවෝඩ් එක ලබා ගන්න හැකියාව තියෙනවා. හරි, ඉතින් මෙන්න මේක ගැන විස්තරයක් විතරයි මම ඔයාලට සඳහන් කරේ. ඔයාලට පේනවා ඇති එතනින් කොයින් 16234ක ප්‍රමාණයක් ක්ලේම් කරගන්න හැකියාව තියෙනවා. හරි, ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට තියෙන ටාස්ක් කම්ප්ලීට් කරලා ඔයාලට මේ සයිට් එක හරහා මුදල් උපයන්න හැකියාව තියෙනවා. ඉතින් සර්විස් එකට ගියත් එහෙමයි, මෙන්න මේ සර්විස් කියන එකට ආවොත් එහෙම ඔයාලා රිසර්ච් එක ගැන අහන ප්‍රශ්න වලට උත්තර දීලා මෙතනදී කොයින් එක අර්න් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී ඔයාගෙන් අහන්නේ ඔයා කොහෙද, ඔයා ශ්‍රී ලංකාවේ කෙනෙක්ද, ඒ වගේම ඔයාගේ වයස, මෙන්න මේ වගේ දේවල් තමයි අහන්නේ. මෙතනිනුත් ඔයාලට කොයින් අර්න් කරගන්න පුළුවන්. හරි, ඊට පස්සේ ටාස්ක් තියෙනවා. ටාස්ක් එකට ආවත් ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ ටාස්ක් කම්ප්ලීට් කරන්න පුළුවන් ඔයාලට. First claim every 4 minutes කියලා මෙන්න මෙතන තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට මෙන්න මේකක් උඩ ක්ලික් කරන්න පුළුවන්. හරි, ඉතින් මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් තියෙනවා. මේ ටාස්ක් එක කම්ප්ලීට් කරන්න නම් මෙන්න මෙතනදී ඔයාලට මෙන්න මෙතන යන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේ ටාස්ක් එක කම්ප්ලීට් කරන්න නම් මෙන්න මේ ලින්ක් එකෙන් මේ අදාළ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඒ වෙබ්සයිට් එක ගැන පොඩි විස්තර ටිකක් බලලා ඔයාලට තියෙන ස්ක්‍රීන්ෂොට් එකක් ලබා ගන්න. ස්ක්‍රීන්ෂොට් එක ලබාගෙන නැවතත් බැක් වෙලා මෙන්න මෙතනට ඔයාගේ ස්ක්‍රීන්ෂොට් එක අප්ලෝඩ් කරලා ඔයාලට තියෙන සබ්මිට් කරගන්න. හරි, ඉතින් අන්න එතකොට ඔයාලට අන්නේ කොයින් ප්‍රමාණයක් ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් මෙහෙම පහළට යද්දි බලා ගන්න පුළුවන් තවත් තියෙනවා මේ විදිහට කොයින් අර්න් කරන්න පුළුවන් ටාස්ක් ගොඩක් තියෙනවා ඔයාලට පේනවා ඇති. ඉතින් මේ ටාස්ක් ඉවර වෙන්න ඔයාලට මේ ටාස්ක් ලබා ගන්න හැකියාව තියෙනවා. ඒ නිසා ඔයාලට කැමති නම් මෙන්න මේ ටාස්ක් කම්ප්ලීට් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් යම්කිසි වෙබ්සයිට් එකක සයින් අප් වෙලා ඒ වගේම ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරලා මේ වගේ දේවල් කරලා තමයි මෙන්න මේ කොයින් ප්‍රමාණය ලබා ගන්න තියෙන්නේ. හරි. ඉතින් අන්න ඒ ක්‍රමය හරහාත් ඔයාලට මේ සයිට් එක හරහා මුදල් උපයන්න හැකියාව තියෙනවා පහසුවෙන්ම. හරි. ඉතින් මේ පේනවනේ Telegram group එක විසිට් කරත් ඔයාලට කොයින් 5ක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේකේ සෝෂල් මීඩියා ෆලෝ කරලත් ඔයාලට මේ කොයින් ලබා ගන්න පුළුවන්. මේ ෆලෝ සයින් අප් මෙන්න මේ වගේ දේවල් තමයි කරන්න තියෙන්නේ. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට කොයින් අර්න් කරගන්න පුළුවන් පහසුවෙන්ම. හරි. ඊට පස්සේ ඔයාලට මුදල් උපයන්න පුළුවන් තවත් ක්‍රමයක් තමයි මෙන්න මේ ඇෆිලියේට් සිස්ටම් එක. ඔයාලට පුළුවන් ඔයාලට මෙන්න මේ ලබා දෙන රෙෆරල් ලින්ක් එක සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් හරහා තවත් යාළුවන්ට ෂෙයා කරන්න. තවත් යාළුවන්ට ෂෙයා කරලා ඔයාලට සයිට් එකේ රෙෆරල් කමිෂන් එකක් අර්න් කරගන්න හැකියාව තියෙනවා පහසුවෙන්ම. හරි. ඉතින් අන්න ඒ ක්‍රමය හරහා ඔයාලට ලොකු කොයින් ප්‍රමාණයක් අර්න් කරගන්න පුළුවන්. හරි. ඉතින් මෙතනදී ඔයාලට හම්බෙන මෙන්න මේ කොයින් ප්‍රමාණය මෙන්න මේ show USD කියන එක ක්ලික් කරොත් එහෙම ඔයාලට මේ කොයින් කරගන්න පුළුවන්. හරි. ඉතින් මගේ තියෙන කොයින් 12 ඩොලර් 0.01 2ක ප්‍රමාණයක්. ඔයා ගාව කොයින් 1000ක් තියෙනවා කියන්නේ මෙතනදී කොච්චර ප්‍රමාණයක්ද කියලා ඔයාලට හිතා ගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පහසුවෙන්ම මේකේ මුදල් උපයන්න පුළුවන්. ඉතින් කොයින් 1000ක් කියන්නේ කෙලින්ම ඩොලර් එකක් විදිහට ඔයාලට විඩ්‍රෝ කරගන්න පුළුවන්. මං අර කිව්ව ටාස්ක් කරොත් එහෙම ඩොලර් 5ක් 6ක් ඔයාලට එක දවසකට වගේ විඩ්‍රෝ කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට කැමති නම් විතරක් ඔයාලා මේ සයිට් එක හරහා මුදල් උපයලා ඔයාලට මුදල් විඩ්‍රෝ කරගන්න පුළුවන්. හරි. ඉතින් විඩ්‍රෝ එකක් ලබා ගන්න නම් ඩෑෂ්බෝඩ් එකට එන්න පුළුවන් ඔයාලට. මෙන්න මේ විදිහට ඩෑෂ්බෝඩ් එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනදී පහළින් වගේ මෙන්න මේ විදිහට මේන් බැලන්ස් එක තියෙනවා. මේන් බැලන්ස් එක ඉස්සරහා තියෙනවා කෑෂ් අවුට් ඔප්ෂන් එකක්. මෙන්න මේ කෑෂ් අවුට් ඔප්ෂන් එක ක්ලික් කරන්න පුළුවන්. හරි. ඉතින් මෙතනදී ඔයාලට මෙන්න මේ කැමති ඔප්ෂන් එක හරහා මේකෙන් මුදල් විඩ්‍රෝ කරගන්න පුළුවන්. Bitcoin වලින් ලබා ගන්න නම් Bitcoin වලින් Binance account එකට ලබා ගන්න පුළුවන්. Litecoin වලින් Binance account එකට ලබා ගන්න පුළුවන්. ඒ වගේම First Pay account එකක් ඔයාලට තියෙනවා නම් ඔයාලට පුළුවන් First Pay account එකට පහසුවෙන්ම කොයින් 1000කින් ඔයාලට මේක withdraw එක ලබා ගන්න පුළුවන්. ඉතින් අනිත් ඒවායින් ඔයාලා ලබා ගන්නවා නම් ඉතින් බිට්කොයින් වලින් වගේ ලබා ගන්නවා නම් ඔයාලට කොයින් මෙතනදී 8660ක ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඔයාලා ෆස්ට් පේ එකට විඩ්‍රෝ එක ලබා ගන්නවා නම් ඔයාලට කොයින් 1000කින් විඩ්‍රෝ එක පහසුවෙන්ම ලබා ගන්න පුළුවන්. මෙන්න මේ ෆස්ට් පේ ඇකවුන්ට් එකට ඔයාලට ඉන්ස්ටන්ට්ලි ලබා ගන්න හැකියාව තියෙනවා. හරි, ඉතින් මම මේකේ විඩ්‍රෝ එකක් ලබා ගත්තාම ඔයාලට මම වීඩියෝ එකක් අරගෙන එන්නම්. මං ඔයාලට මේ එඩියුකේෂන් වීඩියෝ එකක් විතරයි අරගෙන ආවේ ඔයාලට ෆුල් ලර්නින් එකක් ලබා දෙන්න. හරි, ඉතින් මම මේ වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්නම්. අපේ චැනල් එකේ මේ වගේ වීඩියෝස් අප්ලෝඩ් කරනවා. ඔයාලට පුළුවන් අන්න ඒ වීඩියෝස් බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හරි, ඉතින් මම මේ වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්නම්. හැමෝටම සුබ දවසක්..